రైట్ టైం అన్న. బూమ్ అకాడమీ వర్సెస్ ద సిగ్మా స్క్వాడ్ ఆ తర్వాత మ్యాచ్ చెప్పాలంటే డ్యాంగ్ అప్పవెళ్ళతే రైహాన్స్ కాసల్ కేన టోర్నమెంట్ ఏకే క్వార్టర్ ఫైనల్ మ్యాచ్ అప్పటిపై క్వార్టర్ ఫైనల్స్కి వెళ్ళే వెళ్ళతే ఇంకో మరి రయాన్స్ కాసల్ గెలన అవుతారో మా దగ్గర దిన బాణం ఇతామ దారుణ టూర్నమెంట్గా డిఫాల్ట్ ఎక్విప్మెంట్స్ విత్తన బాగా తాగాలనుకున్నాను ఇవ్వగమ రూట్ రైడర్స్ లా బ్యాన్ సంపూర్ణమే ఇవ్వగమే హార్డ్ మోడ్ ఎండ పుడువన్ ఇది కండెమ్ దెక్కమ ఇది ఎక్కట నెగోషియేట్ కల రాయట హార్డ్ మోడ్ ఎమ్ గెలా ఇది ఎక్కట ఎక్కువ తోను ఇంకో మరి ఏవగే నీతి రీతి తిన మే ఇది టూర్నమెంట్కి ఇది క్వార్టర్ ఫైనల్గా మే అప్ బ్రాకెట్ ఇవ్వగమ దారుణ కండెమ్ దగ్గరకే భూమి అకాడమీకి అని ఇతామ దారుణ కండెమ మీటా కలింగ్ అవి వివిధ అవసరాల వల్ల తిన అలాగే వెడసడా నీట అమ్మతారో ద సిగ్మా స్క్వాడ్ ಕೇನ ಕಂಡಮೆ ಮ್ಯಾಚಸ್ ಕೀ ಬ್ಯಾಕ್ ಅಪಿ ವೇಳೋ ವಿಶೇಷ ಎನ್ಮ ಇದಿಂಗ ಅಪೆ ನಾವಿ ಕಂಡಮತ್ತೆಗ ತೆಲ ಪ್ಲೇ ಕರನ ಅಪಿ ದುಟುವಾ ಇದಿಂಗೋ ಬಾರಿ ಸಿಗ್ಮಾ ಸ್ಕ್ವಾಡ್ ವರ್ಸಸ್ ಬೂಮ್ ಅಕಾಡೆಮಿ ಇತಮ ದಾರುನು ಮ್ಯಾಚ್ಗ ಯೈ ಕೇಳದಿ ಮ ಬಲಾಪುರತ್ತು ವೆನವಾ ಇದಿಂಗ ಈಗ ಬಲಾಪುರತ್ತು ಆಗ ವಿತರದ ಏಮನತ್ತಂ ಈಗ ಇಷ್ಟವೇ ಇದೆ ಕೇನಗದಿ ಸಂಪೂರ್ಣ ಮತ್ತೆ 7 ಗ್ಯಾತೆ ಮುಳು ಸಿರಮಿ ಅಪಿ ಬಲಮು 7 ಗೆನ ದಿನ ಗೆಲಮ ರೈಟ್ ಹಾರ್ಡ್ ಮೋಡ್ ಪಾತನೆ ಇದಿಂಗ 7 ಗೆನ ದಿನ ಲಾ ಲೋಗ ಮ್ಯವಸ್ಥಾವೇದಿ ಬ್ಲಿಂಪ್ ಗೆ ಅದ್ಯಾತ್ ಕನ ಕೆಲಿಮ ಟೌನ್ ಹಾಲ್ ಗೆ ಪತ್ತದ ವೇಲಾ ಸನಿನ್ ಇನ್ವಿಸಿಬಲ್ ಸ್ಪೆಲ್ಸ್ ಪಾತೇನ ರೈಟ್ ಬ್ಲಿಸರ್ಡ್ ಗೆ ಕ್ವಾದ ಸುಪಾಜ ಬ್ಲಿಂಪ್ ಗೆ ಅದ್ ರೈಟ್ ಟೈಮನ ಸುಪಾಜ ಬ್ಲಿಂಪ್ ಗೆ ಮ್ಯವಸ್ಥಾವೇದಿ ಇದಿಂಗ ಕ್ರೋನ್ ಕನ ರೇಜ್ ಕನ ರೈಟ್ ಟೈಮನ ವಿಶಾಲ ವಲುವ ಕ ಬಲ ಬರುತ್ತಲ ತಿನ ಅಪಿ ಬಲಮೇ ಆ ಬಲಪುರತ್ತಿನ ವ್ಯಾಲ್ಯೂ ಲಭ್ಯ ಇದೆ ಕೇಳ ಅತ್ತಿದೆ ಇಂಕೋ ಮರಿ ಕ್ಲಾನ್ ಕಾಸಲ್ಗೆ ಟ್ರೂಪ್ಸ್ ಎಲಿಯೇಟ್ ಆವೇ ನೆತ ಮಮ ದಾಕ ಬೂದಿ ಎಲ್ಲ ಟೌನ್ ಒಳ್ಳೆ ವಿನಾಶ ರೈಟ್ ಏನ ರಾಯಲ್ ಚಾಂಪಿಯನ್ ವಿನಾಶ ಇನ್ವಿಸ್ ಕರ್ನ ಕ್ಲಾನ್ ಕಾಸಲ್ ಬಿಲ್ಲಿನ ವಿನಾಶ ಏನೋ ಎಪ್ಪತ್ತೇನ್ ಮಲ್ಟಿ ಟಾರ್ಗೆಟ್ ಇನ್ಫೋನಗ ವಿನಾಶ ಏನೋ ಎಪ್ಪತ್ತೇನ್ ಈಗಲ್ಲಾರ್ಗ ತೇಲ ಟಾರ್ಗೆಟ್ ಕರ್ನ ಬೇಕು ಮರಿ ಈಗಲ್ಲಾರ್ಗ ವಿನಾಶ ಕರಂಡ ಲಭ್ಯ ಬಗ್ಗೆ ಸಿಗ್ನಿಫಿಕೆಂಟ್ ವ್ಯಾಲ್ಯೂ ಆಗಿ ಲಭ್ಯ ಐತಿ ಎನ್ನೆ ಇದೆ ಇಂಕೋ ಮರಿ ದನ್ ಗ್ರ್ಯಾಂಡ್ ವಾರ್ಡನ್ ಗೆ ಅಬಿಲಿಟಿಗೆ ತೀನೋ ಅನಿವಾರಮ್ಮ ಎರಡು ಹೀರೋಸ್ ಒಡೆ ಯೂಸ್ ಕರಂಡ ಈಗ ತಮತರೋ ಗೆಲಿಮ್ ಇದೆ అప్పుడు బాబే రెన్స్ తీస్తుందెనకు ఇన్నవా ఇది ఇంకో మరి ఎక్విప్మెంట్స్ బల్ల అడగనే ఇది డిఫాల్ట్ ఎక్విప్మెంట్ ఇన్నే ఇది డిఫాల్ట్ ఎక్విప్మెంట్ కీడాకరన్నోనే ఇవ్వగ రైట్ ఎనమి సీసీ ఇంత తినో లావా ఉండికనే గ్యావ వినాశకరం ఇస్తామని లేదు ఎలక్ట్రో టైరన్ కనుక ఐస్ కాలం కైనా స్పిన్ ట్రాప్ విసిగలైనా కిసిమ గల్లు అన్న ఇద్దరు వార్తాకరణ హీరోస్లా సాంప్రదాయక హీరో డైవ్ ఇది డిఫాల్ట్ ఎక్విప్మెంట్ సమగ ఇక కమారు ఇస్తామా అనివారం మీద వస్తుల ఇది ఇది ఇక ಹ್ಯಾಂಡಲ್ ಕರಂಡ ಬೇಡ ಎಮ್ಮೆ ಕ್ರೀಡೆಗೆ ಆಡಿದೆ ಇಂಕೋ ಮರಿ 7 ಗೆ ಕ್ವೀನ್ ಗೆ ಆಚೆಸ್ ಆಚೆ ಪಪಟ್ಟೆಗೆ ಈಗ ಲಾರಿಗೆ ಪತ್ರ ಕಟ್ಟಿದೆ ಅತ್ತೇನು ಈಗ ಲಾರಿ ವಿನಾಶ ಕರಂಡ ಉತ್ಸವಗಳನ್ನ ಇವಾಗ ಗ್ರ್ಯಾಂಡ್ ಮೌಂಟ್ ಅಬಿಲಿಟಿ ಕವರ್ ಅಪ್ ಇಲ್ಲ ಇನ್ನು ಕೆಲಿಮೆ ಈ ಆಚೆಸ್ ಇದು ದಂಗ್ ಪೇನ ತುರು ಎಲ್ಲ ಆರಕ್ಷಿತ ಈ ಫ್ರಾಸ್ಟಿ ಇದ್ರೆಡ್ ವಾತಾಕರಣ ಕೆಲಿಮೆ ಫ್ರಾಸ್ಟಿ ಆರಕ್ಷ ಸಪ್ಲೈ ಕರ ಇದೆ ಮಾಲ್ಟಿ ಆಚೆ ಟಾವೆಗೆ ಹಿಂಗೆ ಎರಡು ಮದಕ್ಕಟ ಕ್ವೀನ್ ವಿನಾಶ ಕರ ಮಾಲ್ಟಿ ಆಚೆ ಟಾವೆಗೆ ಲಸ್ ಅನ್ನಡಮ ಇವಾಗ ರಾಯಲ್ ಚಾಂಪಿಯನ್ ಅವೆಲ್ಲ ದಿನ ಮ್ಯಾಪೇನ್ ರೈಟ್ ಟೈಮ್ ನಮ್ಮ ಪೇನ ವಿಧಿಯರ ಮೇಗ ಗೊಡ ದಾಂಡ ಉತ್ಸಾಹಗಳನ್ನ ಅಬೇ ಕಿಸಿಮ ಸ್ಪೆಲ್ಗೆ ಹಾಕ್ನೆ ರಾಯಲ್ ಚಾಂಪಿಯನ್ ಅಬಿಲಿಟಿಗೆ ಹತ್ತಿವರ ಮೇವಿನ ಕೂಡ ಕ್ವೀನ್ ಎಂಟರ್ನ ಕೆಲಿಮ ಫೀನಿಕ್ಸ್ ನಮಗ ಅಪೇ ರಿಕಸಿ ಗ್ಯಾನನೆ ದಿನ ಕಂಪಾರ್ ಮಾಡಿ ಇವಾಗ ಕ್ವೀನ್ ರೈಟ್ ಕ್ವೀನ್ ಉತ್ಪಿನಾಶಲ ಆತೀನಿ ರೈಟ್ ಟೈಮ್ ನಂಗೆ ಡಿಫೆನ್ಸ್ಗೆ ಲಭ ಗಂಡ ಅಯ್ಯಾನೆ ಭೂಮಿ ಅಕಾಡೆಮಿ ಪೇನ ವಿಧಿ ಏಟ ನಿಮಗೆ ಬೇಬಿ ಡ್ಯಾಂಕ್ ಏನಕ್ಕಿಂತ ಅಬೇ ಮೆತ್ತನ ಸ್ಕ್ಯಾಟ ಸೋಟಗ ಸಹ ಯಾ ಡಿಫೆನ್ಸ್ಗಿಂತ ಬೇಬಿ ಡ್ಯಾಂಟ್ ಎತ್ತನ ಲಾಂಗ್ ವೆಂಟಬೇ ಫೀನಿಕ್ಸ್ ವಿನಾಶನ ಎತ್ತನದಿ ಏ ಬಗೆಮ ಹೈ ಪರ್ಸೆಂಟೇಜ್ ಟೂ ಸ್ಟಾರ್ ಗಡ ಎಣ್ಣೆ ಅವಸ್ಥ ವೇದಿ ಇದು ಇಂಕೋ ಮರಿ ಆಚಿಸಲ ದಿನಕ್ಕಿನ ಎಳವೇನೋ ಮೇ ಪತ್ತರೆ ಅಬೆ ಆಚಿಸಲ ಕಿಸಿಮ ದೇಕರ ಅನ್ನಟ ಬ್ಯಾರಿಯ ಇದು ಇಂಕೋ ಮರಿ ಸಿಯಟ ಅನು ಪಹಕ ಟೂ ಸ್ಟಾರ್ ಗ ಕೆಲಿಮ ಬೂಮ್ ಅಕಾಡೆಮಿ ಕಂಡಾಯ ಮೇ ಇದನ್ನ ಜೇಟಿನ್ ಅವೆಲ್ಲ ತೇನೆ ವೇದಿಕ ಆವಡ ಜೇಟಿನ್ ಜಾಟಿನ್ ಓಣದ ಅಕ್ಕಿ ಅನ್ನಡ ಪುಡುವನ್ ಇದು ಇಂಕೋ ಮರಿ ಗೆನಲ್ಲ ತೇನೆ ಕೆಲಿಮ್ಮ ಇದು ರಾಕೆಟ್ ಲೂನ್ ನಡಕೆ ಕೆವಾಗೆಮ ಇನ್ವಿಸಿಬಿಲಿಟಿ ಸ್ಪೆಲ್ಸ್ ಹಯಕ್ ಸಮಗ ಮಾಡ ಪೇಣಿಯನ ಕೆಲಮ ಕ್ಲೋನ್ಸ್ ದೇಗ ಗ್ರಾಮೋನ ಅಭಿವೃದ್ಧಿಗತ್ತೆಗ ಬ್ಲಿಂಪ್ ಅದ್ದಿ ಅತ್ಕರಲ ಯಾಮ್ ಕಿಸಿ ಸುಪಾಜ ಬ್ಲಿಂಪ್ ಬ್ಲಿಸರ್ಡ್ ಸುಪಮೀನ ಬ್ಲಿಂಪ್ ಆಕರ ಸೆಲ್ಲ ಮಕ್ಕಳ ಗಂಡ ಈ ಸರಸೇನೆ ಮಾಡ ಪೇಣಿದ್ರೆ ಸುಪಾಜ ಬ್ಲಿಂಪ್ ಕೇಳದಮ್ಮ ಮಾಡ ಹಿತೆನ್ನೆ ಬೋದ್ರೂಡ ಮಲ್ಟಿ ಟಾರ್ಗೆಟ್ ಇನ್ಫೋನ ಕೂಡಿನ ಟಾಪ್ ಕರಗಾನಿ ಗೆಲ ಹಿತೆನ್ನೆ ಇದು ಇಂಕೋ ಮಾಡಿ ಹೊಂದ ವ್ಯಾಲ್ಯೂ ಯಾಕೆ ಗಂಡ ಬಿಡುವ ಹರಿಯ ನಮ್ಮ ಕ್ರಿಯಾತ್ಮಕ ಕೂಡ ಕ್ಲೋನ್ ಕರೋ ಮ್ಯಾಸಾಯ ರೇಜ್ ಕರೋ ಇನ್ವೆಸ್ ಕರಗಿನೈತಿ ಎನ್ನೆ ಏ ವಗೇಮ ಸುಪಾಚಸ್ ಈಗ ಮೇ ಪತ್ರ ಬರವಡಿಗೆಲ್ಲ ತಿದ್ದಿನ ಇದು ಇಂಕೋ ಮರಿ ರೈಟ್ ಟೌನ್ ಒಳಗೆ ಅಟ್ಯಾಕ್ ಕರೋ ಎಲ್ಲ ಬೇಕೋ ಮರಿ ಇನ್ವಿಸುನ ಸಂಪೂರ್ಣ ಸುಪಾಚಸ್ ವಿನಾಶ ಕದಂದ್ರೆ ಸಂಪೂರ್ಣ ಏಮ ಇನ್ವಿಸಿಬಿಲಿಟಿ ಸ್ಪೆಲ್ಸ್ ಎಲ್ಲ ಟೈಮಿನ ನಗರ ಡ್ರಾಪ್ ಕರಗಿನ ಬೇಡ ಬ್ಯಾರು ಹೋಗಿ ಕದಂದ್ರೆ ಅತ್ತೇನೆ ಇದು ಗ್ರ್ಯಾಂಡ್ ಬೋರ್ಡನ್ ಅಬಿಲಿಟಿಗೆ ಅತ್ತು ಯೂಸ್ ಕರಗಿನ ಅತ್ತೇನೆ ವ್ಯವಸ್ಥೆ ಇದೆ ಏಕೆ ನನಗೆ ರಾಕೆಟ್ ಲೋನ್ಸ್ಗೆ ಅದೇ ಅತ್ತಂದ ಕೆಲಿಮ್ಮ ಅಬಿಲಿಟಿಗೆ ಕೂತ್ನ ಟೌನ್ ಒಳಗೆ ವಿನಾಶನ ಸಂಪೂರ್ಣ ಎಮ್ಮ ಏ ವಗೇಮೇ ಆ ಸ್ಪೆಲ್ ಸ್ಪೆಲ್ಸ್ ಇನ್ವಿಸಿಬಿಲಿ ಸ್ಪೆಲ್ಸ್ ದೇಗಕ್ಕೆ ಇತರ ಕೊರಗಿನ ಅತ್ತೇನೆ ಇದು ಕುಮಾರಿ ಜೇ ಟೀನ್ಗೆ ನಮಗೆ ಕ್ರೀಡೆಗೆ ಇದು ದ ಸಿಗ್ಮಾ ಸ್ವಾಗ್ ಕಂಡಾಯಮಟ ಇದು ವಿಶಾಲ ಪಾಡುವ ಕದಿಗರಣದ ವ್ಯವಸ್ಥೆ ಸರಸೆನ್ ಇದು ಸುಪಾಜ ಬ್ಲಿಂಪಲ ಕತಂದ್ರೆ ಏಕಾಯ್ ಇದು ಹೊಂದಮ ಸಹ ಚಾಟರ್ ಮಟಕ್ಕೆ ಗೆಲಿಗೆ ಅನ್ಬಿಡುವ ಅಪ್ಪ ಕ್ಲಾಸ್ ಆಫ್ ಕ್ಲಾನ್ಸ್ ಗೇಮ್ಗೆ ವ್ಯಾಲ್ಯೂಗ ಗಂಡ ಪುಡುವನ್ ಹರಿಯೋತ್ ಹರಿಯರಮ ಹರಿ ವೆರದುನೋತ್ ಇದು ಇತ್ತಾಮ ತಮರಿಗೆ ಕೂಡ ಗ್ಯಾನಿ ಮಾಡಿ ಇದು ಅಪ್ಪ ಬಲಮು ಇದು ಮೇಲೆ ಪಾಲಪುರದು ಕ್ರೀಡೆಗೆ ನಿನ್ನೆ ದ ಸಿಗ್ಮಾ ಸ್ಕ್ವಾಡ್ ಗ್ಯಾನೆ
ඉතිං එයාලට තව එක තරුවක් සෙකිකරගන්න පුළුවන් වේවි කියලා අපි බලමු. ඒකත් සමගදී 95ක 96ක විතර 2 ස්ටයිල්ස් ස්කෝර් කරා කියන්නේ ඒක හොඳටම ඇති. තවත් බෝල් බෑග් කෙනෙක් එවනවා. එයා බෝල් බෑග් කරනවා මෙතනින්. එතනින් මාර්ගේ පෑදෙනවා කෙලිම කුයින්ට. රයි කුයින්ට එන්න පුළුවන් ටවුන් වල පැත්තට. ඉවසී මෙන්. ඉතින් එතනදී වැලුවක් ගන්නද මේ ක්‍රීඩකයා උත්සාහ කරන්නේ. ඉතින් රොකට් ලෝන්සේ ඩ්‍රොප් කරනවා වම් පාසින්. එතනින් වැලුවක් ගැනීමට ටවුන් වල පැත්තට යනවා කෙලිම කුයින්සා. එයාගේ ඉලෙක්ට්‍රෝ ටයිටන් ටවුන් වල විනාශද නෑ. ඉන්විසිබිලිටි ස්පෙල් එකෙන් එතනින් කවර් අප් වෙනවා. ඒ වගේම එයාත් ඉන්විස් එක යූස් කරගන්න එයාගේ කුයින්ට කුයින් යන ඇබිලිටි එකට ආචර්ස් ලයිල් දෙන ටවුන් වල එකට. ඒ වගේම ආචර්ස් ලයිල් පුළුවන් වේද ටවුන් වල විනාශ කරන්න බැරි වෙන කතන්දරයක් තියෙන්නේ. ෆීනික්ස් තාටලා තියෙන කෙලින්ම ගිගා ටෙස්ලා එක. ඒ වගේම රොයල් චැම්පියන් එන්ටර් කරනවා වේදිකාව. රොයල් චැම්පියන් සහ කුයින් දෙදෙනාම එකම අවස්ථාවේ ටවුන් වල ටාගට් කරනවා. හැබැයි කොමාරිය දෙදෙනාම එතනදී විනාශ වෙච්ච කතන්දරයක් තියෙන්නේ. ඒ සමග එකමක රොකට් ලෝන්නක් තියෙනවා. එකමක වෝල් බේක කෙනෙක් ඉන්නවා. 69ක් දක්වා ඇවිල්ලා තියෙන වැලියු එක. ඉතින් 90 ගානකට යන්නට බැරිය. හැබැයි කොහමරි ඉතින් ටවුන් හෝල් විනාශ කළේ තරුව සෙකියු කර ගැනීම ඉතාමත් වැදගත් මේ අවස්ථාවේ. ඉතින් කොහමරි රොකට් ලෝන්නක් තියෙන දේක කොයින් ඩ්‍රොප් කරයිද දේක ඩ්‍රොප් කරනවා පාලින් කෙලින්ම 71ක 2 ස්ටාර් එකක් ජේටින් ගෙන්. ඉතින් මියව් ඇවිල්ලා තියෙන වේදිකාවට. ඉතින් කොමරි මියව් ගෙනල්ලා තියෙන සිමිල ඇටැක් ස්ට්‍රැටජි එකමයි රොකට් ලෝන්ස් ටිකත් සමග පේන විදියට. ඉතින් කියනවා ඩබල් ක්ලෝන් සුභාච බ්ලිම්ප් එක. ඉතින් කොමරි මියව් කියන්නේ ඉතින් හොඳ ක්‍රීඩකයෙක්. මීට කලින් අපි දැකලා තියෙනවා මියව්ගේ ඇටැක්ස්. ඉතින් අද දවසේ අපි බලමු දැන් අපේ ජේටින් කියන ක්‍රීඩකයාට ජාටින් ජේටින් කියන ක්‍රීඩකයාට ඉතින් බැරුව ගියද මෙතනදී මෙයා සාර්ථක කරයිද කියලා. ඉතින් කොමරි ඉදිරියට වාර්තා කරන කැලින්ම බ්ලිම්ප් එක ස්වීප් එක තල්ලු කරන කැලින්ම බ්ලිම්ප් එක ග්‍රාමර් ඇබිලිටි එක මෙයාත් යූස් කරගන්නවා. ඒ වගේම එයා ලෑන්ඩ් කරන කෙලින්ම මල්ටි ටාගට් ඉන්ෆෝනස් තියෙන ඒරියා එක යනවා. ඉතින් කොහොමද මල්ටි ටාගට් ඉන්ෆෝනස් තියෙන ඒරියා එකෙන් ඩ්‍රොප් කරද්දී එතනදී ටයිමින් එකට ඩ්‍රොප් විය යුතු ඉන්විසිබිලිටි ස්පෙල්ස් ටික. ඉතින් ඔයාලා පේනවා මල්ටි ටාගට් ඉන්ෆෝනස් එක සැනින් ටාගට් කරනවා. ඒකත් එක්ක රේජ් ස්පෙල් ටාගෙන් එයාලා රේජ් වල ඉදදී ඉතින් තව දුරටත් ඒක දරුණුයි. ඒක තමයි එතනදී තියෙන ගැටලුව. හැබැයි කොහොමද මෙතනදී අපේ මියාව් කියන මේ ක්‍රීඩකයා ලස්සම ටවුන් වල විනාශ කරා. සායේ අවට තිබ්බ ක්ලෑන්කාස බිලින් සෑම සුදම් විනාශය. හැබැයි ක්ලෑන්කාස ට්‍රූප්ස් ටික මෙයා පැත්තට ගිහිල්ලා තියෙන එයාලා ඩ්‍රොප් කරන දෙනවා ගෙලෙම ඉලෙක්ට්‍රෝ ටයරෙන් කියන එක. ඉතින් කොහමද දැන් මෙයාට පුළුවන් රොකට් ලෝන්ස් එක ඩ්‍රොප් කරලා අවටින් වැලුවක් ගන්න හීරෝ ඩයිව් එකක් දාන්න පුළුවන්. අපරලිස් වෝඩන් යූස් කරගෙන අයිස් ගොලම් කෙනෙක් දානවා එතනින් කිං ඩයිවරින් කරන්න ඇතුළට. ඒ වගේම රිකසේ කැනන පැත්තට දියත් කරනවා කෙලින්ම මෙතනින් රොකට් ලෝන් එකක්. ඒ රිකසේ කැනන් එක තන්නි පංගලමේ තියෙන කිසිම එයා ඩිෆෙන්ස් එකකින් ඒ කවලා නැහැ. ඒකින්ද ඒක විනාශන කතන්දරයක් තියෙනවා. ඒ ටිකට මෙයා පැත්තෙන් එයා ඩ්‍රොප් කරනවා. ඉතුරු එයාගේ ඉතින් ඩිෆෙන්සස් සියල්ලම ඒ ඩිෆෙන්සස් වලට රොකට් ලූන් සියල්ලම වගේ. ඒ වගේම තව රොකට් ලූන්ස් 13 ප්‍රමාණයක් තියෙනවා. රොයල් චැම්පියන් ඇබිලිටි එකක් තියෙනවා. ඒ වගේම ක්වීන් ඇබිලිටි එකක් තියෙනවා. පේන දෙන මේක ගොඩ දාන්න පුළුවන් කතන්දරයක් තියෙන. ඊගලාරේ පැත්තට ඩ්‍රොප් කරනවා කෙලිම රොකට් ලූන්ස්. ඔයාලට පේනද මෙතනදි කිසිම ගැටලුවක් නැතුව රොකට් ලූන්ස් වලින් මියාව් විනාශ කරන කතන්දරයක් තියෙන ඩිෆෙන්සස් ටික. ඉතින් එයා ටාගට් කරලා තියෙන මේ බේස් එකට මේ ලඩක් එක මොකද කියනවා නම් විශාල ඩිෆෙන්සස් තෝගයක් කෙලිම එයා ටාගට් ඩිෆෙන්සස් නැතුව ඉතින් තිබුණ සිද්ධියක් තියෙන. ඉතින් ඒ ටික එයා ලස්සනටම ස්නැච් කරගන්නවා. ඒ වගේම එයාගේ සීගින් ෂීල්ඩ් එකෙන් එතන ඉතුරු වැලුවක් ගන්නවා. තව සුළු ප්‍රමාණයක් තියෙන ඩිෆෙන්සස්. හැබැයි කාලය ඇති වේද කියන එක මත තමයි දැන් සම්පූර්ණ කතන්දරම රඳා පවතින්නේ. ඉතින් එක්ස්බෝ පැත්තට එනවා කෙලින්ම තව රොකට් ලූන්ස් කීපයක්. එනමි රොයල් චැම්පියන් වදයක් කරනවා මේ අවස්ථාවේදී. හැබැයි කොහමරි දැන් යාර තියෙන ක්ලීන් අප් එකක් කරගෙන බට දැන් මෙයා පැත්තෙන් ක්ලීන් අප් එකක් අවශ්‍ය කරන්නේ. කිං ඉන්නේ කිංගෙන් කිසිම ගැල්ලුවක් නැහැ එයා ට්‍රූප්ස් වලට. ඒ වගේම රොයල් චැම්පියන් එයා පැත්තෙන් කුයින් සමග. මෙතන තියෙන ස්ටෝරේජ් ටිකක් විතර සැකඩ යුතුයි. හැබැයි රොයල් චැම්පියන් එතන විනාශ කරගෙන රොකට් ලූන්ස් වලට මෙයා පැත්තෙන් ගිහලා මේ ස්ටෝරේජ් විනාශ කරන්න පුළුවා. රයිට් එනමි රොයල් චැම්පියන් එතන විනාශයි. ඒකනේ මේ රොකට් ලූන්ස් වල චාන්ස් එකක් තියෙන ඉදිරියට යන්න. ඒකත් සමග රයිට් ඔන්න එවනා එනවා හෙඩ් හන්ට් කෙනෙක් කිංගේ සයිඩ් එකට. කිංව වීක් කරනවා. හැබැයි කිං එතන ජැක් ගන්න කරන කතන්දරයක් තියෙනවා. හැබැයි කොහමද ක්වීන් එනවා එතනට හෙඩ් හන්ට් ඩ්‍රොප් කරන ලාස්ට් ටයිමින් එකට. ඒ වගේම ඉතින් ඒක 3 ස්ටාර් එකක් වෙන්නට යන්නේ. ඉතින් කොහමද මියාව් සාර්ථක කරගන්න ඇටැක් එක. ටවුන් 15 දවසල තමයි අපි මේ ස්ටයිල් ඇටැක්ස් දැක්කේ. ඉතින් නැවතරක් දැකීම සතුටක්. මියාව්ගේ බූම් අකඩමි ඉදිරියට ගිය කතන්දරයක් තියෙන ඒ 3 ස්ටාර් එකත් සමග. ඉතින් ඉන්නසන්ට ඇවිල්ලා තියෙන මේ අවස්ථාවේදී අයින්සගයි කියලා කියන්නේ. හැබැයි බලමු ඉතින් අයින්සගයිද කියලා ඇත්තටම මේ ක්‍රීඩකයා. ඒ වගේම මේ අවස්ථාවේදී ගන්න තියෙන කුයින් චාර්ජ් හොග් රයිඩ් ඇටැක් එක මාස් හොග් රයිඩ් කියලා කියන්නට පුළුවන්. ඉතින් කොහොමද කුයින් චාර්ජ් එක කොහෙන්ද දාන්නේ මම හිතන විදිහට මේ පැත්තෙන් දෙවන්න යන්නේ. රයිඩ් ලයින් ස්පෙල්ස් වලින් බැලුවක් ගන්න එතනදී විශේෂම ඉන්විසිබිල් ස්පෙල් ටාව එක විනාශ කරේ. ඒ වගේම බැලූන්ස් වලින් එතන ෆනල් එකක් දෙනවා. කුයින්ට දේ ෆනල් නෑ, ෆ්ලේම් ෆ්ලිංග එකට ෆනල් එක දීලා තියෙන්නේ. කුයින් ඩ්‍රොප් කරන්නේ මෙහා පැත්තෙන්. එතන කුයින් චාර්ජ් එකක්.
ඒකනේ කුයින් චාර්ජ් එකෙන් මේක විනාශ කරන්න දෙන උත්සාහ කරන්නේ ඊගල් ආර් රිසයිඩ් එකද එහෙම නැත්නම් එතනින් එයාව හරවලා කෙලින්ම ටවුන් හෝල් එක ඇතුළට දියත් කරයිද ඉන්ට්‍රස්ටිං ඉතින් අපි බලමු මේ දවස්වල ඉතින් ටවුන් 16 වල මේ වගේ ඉන්ට්‍රස්ටිං ඇටැක්ස් අපිට බලන්න ලැබෙන්නේ නැහැ ඉතින් මේ වගේ ටෙක්නිකල් ඇටැක්ස් ඉතින් කොහෙට යයිද කුයින්ද ඒ වගේ දේවල් කල්පනා කරන්න අපිට ලැබෙන්නේ නැහැ බොස් වලදී මෙතනදි මේ වගේ බොස් පාදලි තමයි. ඉතින් මේක අපිට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් කොහොමද ඉදිරියට වාර්තා කරනවා ක්වීන් බෝල් බේස්ල 4 දෙනෙක් ඉන්නේ එකේ. ඉතින් අපි බලමු එයාගේ ප්ලෑන් එක මොකක්ද කියලා. රේජ් කරනවා කෙලින්ම ඉතින් ක්වීන්ව ක්වීන්ස හීලර්ස් ලව මේ පැත්තෙන් ෆනල් ලැක් කරනවා කෙලින්ම හොක් රයිඩර් කෙනෙක්ගෙන් බැල් බිල් ආට පැත්තෙන්. ඒ වගේම එනමි CC එක පුල් කරගන්නවා එලියට. එනමි CC එක පුල් වෙන්නේ කෙලින්ම ක්වීන්ගෙන්. රයිට් ක්වීන්ගෙන් පුල් වෙන්නේ අයිස් හවුන්ඩ් කෙනෙක් ඇල දෙන. එයා හෑන්ඩල් කරන්න පුළුවන් ක්වීන්ට. හැබැයි කොහමද රයිට් ඉලෙක්ට්‍රෝ ටයිටන් කෙනෙක්ද ඒ ඩ්‍රොප් කරේ යා එහෙම නැතිනම් මොකක්ද එතනදී කරේ පොයිසන් ස්පෙල් එකෙන් යාල විනාශලා තියෙන්නේ එක විට ඒ වගේම වෝල් බ්‍රේක් එකක් දෙනවා මෙතනින් කෙලිම කිංව ඇතුළත් කිරීමට මල්ටි ටාස්කින් ඒකුත් සිද්ධ වෙනවා මෝටා එකට ඒ පැත්තෙන් ආරක්ෂාවකුත් දෙනවා එයා ඉතින් අපේ ෆ්ලේම් ෆ්ලිංගේට ආරක්ෂාව දෙනවා එයා පැත්තෙන් සෙසු ඩිෆෙන්සර්ස් වලින් කිංව දියත් කරනවා දැන් මෙතනට කුයින්ව දියත් කරනවා ඊගලා රිසයිඩ්ඩ තවත් වෝල් බ්‍රේක් එකක් දෙනවා එතනින් ඒ වගේම කුයින්ව දැන් මේ පැත්තට එවන්නේ නැතුව ඇතුළට දියත් කරන එක තමයි යාගේ ප්ලෑන් එක රොයල් චැම්පියන් ඉන්විසිබිලි ස්පෙල් ටවර් එක ඇක්ටිවේට් කරනවා කෙලින්ම යාගේ සීගින් ෂීල්ඩ් එකත් සමග ඒ වගේම හොකර්ස් දියත් කරනවා කෙලින්ම බේස් එක තුළට ග්‍රෑන් වෝනබිලිටි එකත් ඔන් කරනවා දැන් තියෙන ගැටලුව තමයි දැන් මෙයා ඒ කියන්නේ බලාපොරොත්තු වෙන්නේ ටවුන් හෝල් එක විනාශ කරන්න කෙලින්ම යාගේ හොක් රයිඩර්ස් ලාගෙන්ද ඉතින් භයානක බලාපොරොත්තුවක් ඒක ඒ වගේ මට හිතන විදියට එයාගේ ටවුන් හෝල් විනාශයට ක්වීන් චාර්ජ් එක එන්නේ උයි බලාපොරොත්තු තියන්නේ ඉතින් හැබැයි ඒක සිද්ධ වුණේ නැහැ. ඒ වගේ දෙයක්ද සිදුලා තියෙන ඊටත් අමතරව හීල් ස්පෙල්ස් නැහැ. සම්පූර්ණයෙන්ම හැබැයි කොහමද රේ ස්පෙල් ටවර්ස් උත් නැහැ. හොග් රයිඩර්ස් ලා ලඟ වෙනවා කියලා මට ටවුන් හෝල් එකට ෆ්‍රීස් කරනවා මේ අවස්ථාවේදී. රොකට් ලූන්ස් විශාල ප්‍රමාණයක් යනවා කියලා මට ෆ්ලේම් ෆ්ලිංග් එකෙන් රොකට් ලූන්ස් වලින් ඒ පැත්තෙන් විනාශ සිද්ධ වෙනවා. රේජ් කරනවා කියලා මට එයාගේ ඒ ලූන්ස් ටිකත් එයා ටවුන් හෝල් විනාශ වෙනවා. හැබැයි හොග් රයිඩර්ස් සම්පූර්ණ විනාශය. රොයල් චැම්පියන් සම්පූර්ණම ඩ්‍රොප්. ග්‍රෑන්ඩ් වෝඩන් ඩ්‍රොප් වෙනවා එතනදී. ක්වීන් නෝන ඇබිලිටි එකට ක්වීන් නෝන එක්ස්බෝ එක පැත්තට. ඒ වගේම මෙතනදී බේස් එකේ හෙවි ඩිෆෙන්සස් තියෙන ඒරියා එකක් ඉතුරු වෙලා තියෙන්නේ. හැබැයි තප්පර 19 එක කාලය තියෙන්නේ. ඉතින් මම හිතන්නේ කාලෙත් තිබුණා මෙතනදී වැඩසටහනක් කරන්නට බැරිය. හේස්ට් එකක් උදාන තියෙනවා. ඉතින් සම්පූර්ණ මේ ඇටැක් එක ඉතින් ප්ලෑන් කරපු විදිහට ගියේ නැති කතන්දර තියෙන යාගේ ක්වීන් චාර්ජ් එක. ඉතින් කොහමද 90%ක් දක්වා ඇවිල්ලා තියෙනවා ඇටැක් එක. ඉතින් 90%ක 2 ස්ටාර් එකක් ද සිග්මා ස්ක්වාඩ් කණ්ඩායමෙන්. ඉතින් ඉස්සෙකයි ඇවිල්ලා තියෙන වේදිකාවට වැල්ක්‍රිස්ලා 19 දෙනෙක් අරගෙන කෙලින්ම ඩ්‍රොයිඩ් වැල්ක්‍රි ඇටැක් එක. කෙලින්ම ඉතින් ඩිෆෝල්ට් ඉක්විප්මන්ට් සමග මේ ඇටැක් එක හරියයිද? ඉතින් සමහර අපි දකලා තියෙනවා ෆයර් බෝල් එක මේක කරනවා. ඊට අමතරව හීලින් ටෝම් එක යූස් කරගන්න. ඉතින් අද දවසේ ඒ කිසිම දෙයක් යූස් කරන්න බෑ. එනමි CC එක ලුව වෙලා තියෙනවා සම්පූර්ණයෙන්ම. ඒ වගේම බ්ලිම්ප් එකෙන් ඒක ලුව කරගත්තේ. ඒ කියන්නේ ඉතින් බ්ලිම්ප් කතන්දරයකුත් නැහැ. ඒ කියන්නේ ටවුන් වල විනාශ කරන්න ඕනේ. දැන් එයාගේ ට්‍රූප්ස් ටික මේන් ට්‍රූප්ස් ටික තමයි. ඉතින් කොහොමාරි ඩ්‍රොයිස් හතර දෙනෙක් ඉන්නවා. එයාලොත් යූස් කරගනි. ග්‍රෑන්ඩ් වෝඩර් සමග කොයින ඩ්‍රොප් කරගෙන තියෙනවා. බෝබෙක් ඇදලා දෙනවා. ඊගල් ආර් එක හරහා දියත් වෙන විදිහට. ඒ වගේම ජම්ප් එක කොන ඩ්‍රොප් කරනවා. කෙලින්ම එයාගේ වැල්ක්‍රීස් ලා ඇතුළට දියත් කරන්න. ඉතින් කොහොමාරි හීල් එකක්වත් නැතුව වැල්ක්‍රීස් ලා දියත් කරන්න පුළුවන්ද? හීලින් ටෝම් එක තියෙනකොට ගැටලුවක් නැහැ. මෙතනදී හීල් එකක් නැහැ. හීල් එක නැතුව දෙයක් කරන්න පුළුවන්ද කියන එක අපි බලන්න ඕනේ. ග්‍රෑමෝනා බෙඩ් එක තාමත් එයා ඉවසීමෙන් තියාගෙන ඉන්නවා. ඒ වගේම ඩ්‍රොයිඩ්ස් ලා හීලින් එකක නිරත වෙමින් ඉන්නවා. ඉතින් හීල් එක වෙනකොට ඩ්‍රොයිඩ්ස් ලා හීල් කරා. අර දැන් මෙතනදී ප්‍රශ්නේ තියෙන්නේ වැල්ක්‍රීස් ලා ඉතාමත් ස්පීඩ්. ඉතින් ඔයාලා පේනවා හෙක්ටයරක් විතර ඈතර ගිහිල්ලා තියෙන වැල්ක්‍රීස් ලා උසේන් බෝල්ට් වගේ කෙලින්ම. ඉතින් මේ පැත්තේ තාමත් මෙයාලා එන්ට වෙන දොරකට ඉන්න ටිකට වැල්ක්‍රීස් ලා ගිහිල්ලා තියෙන හෙක්ටයර කතර ඇතර බේස් එකෙන් මෙහා කොනටම ගිහිල්ලා තියෙන. එයාලා හැබැයි කොමර එයාලා මොකක් කර හේතුවකට ඩ්‍රොයිස් ලා ගිහිප දෙනෙක් එක ආරක්ෂිත ඉදිරියට ගමන් කරා. ඉතින් කොමර ඩ්‍රොයිස් ලා එතන වැලුවක් ගන්නට ඕවර් ග්‍රෝත් එක ඩ්‍රොප් කරලා තියෙනවා. ඒ වගේම බේස් එකේ ඉතුවට වැඩි විනාශයක් කරගෙන තියෙන මේ අවස්ථාවේදී ඉතින් රොයල් චැම්පියන් සා ඉතින් කිං සෑම්සුල් දෙනාම ඉතින් හැරෙන්න ඕනේ ඇතුළට ටවුන් හෝල් විනාශ කරන්න. එමෙ නැත්තම් මේක වන් ස්ටාර් එකක් වෙන්නේ සම්පූර්ණයෙන්ම. ඉතින් කොමර ඉදිරියට දියත් වෙනවා කෙලින්ම රොයල් චැම්පියන් ෆ්‍රීස් කරා කෙලින්ම ටවුන් හෝල් එක. රොයල් චැම්පියන් ඇබිලිටි එක නැහැ. ස්පිරිට් ෆොක්ස් විතර ඉන්න ආරක්ෂාව සප්ලයි කරන්න. ඩිජි ඉන්න පැත්තෙන් ග්‍රෑන්ඩ් වෝඩන් එක ආපු. රොයල් චැම්පියන් උත්සාහ කරනවා උපරිමෙන් ටවුන් විනාශ කරන්න. ඒ වගේ මේක සාර්ථකයි. ඒ වගේම පේන දේ මේක 3 ස්ටාර් එකට ගෙනියන්න දාන්න මේ ක්‍රීඩකයා. මේ පැත්තේ බිල්ඩින්ග්ස් කීපයක් ඉතුරුලා තියෙනවා. ඉතින් ඒ ටික විනාශ කරන්න තමයි කවුරුත් නැත්තේ මෙතනදී. කිං එතනදී ගෝල්ඩ් ස්ටෝරේජ් පැත්තට යන්න යන්නේ විනාඩියක කාලයක් ඉතුරුලා තියෙනවා. ඉතින් විනාඩියක කාලය ඇතුළත කිංට පුළුවන් වේද මේ පැත්තට වැඩසටහනක් කිරීමට? බෝල් බ්‍රේක් කරන්නත් ඕනේ. ඉතින් ආ කෙලිම අපේ වලේ කිර බෝල්ස් දෙකක් බ්‍රේක් කරනවා. දැන් කිම් මේක විනාශ කරනවා නේද?
වැල්ක්‍රීස් උත්සාහ කරනවා මේ පැත්තෙන් විශාල උත්සාහයක් කෙලින්ම යුනිකෝන් හීල් කරනවා ඒ වැල්ක්‍රීස් ලව. ඉතින් යුනිකෝන් හීල් කරන ඒ හීල් එකත් සමග වැල්ක්‍රීස් ඉදිරියට යනවා. හැබැයි ආචාර්ය එක කියනවා ඒ සෙල්ලමට මාත් එක්ක ඉඳ නැහැ කියලා. ඉතින් කොහොමද ආචාර්ය එක වර්සස් වැල්ක්‍රීස් ලා ඉදිරියට වාර්තා කරනවා වැල්ක්ස් ලා. ඉතින් වැල්ක්ස් ලාට බැරි වෙන කතන්දරයක් තියෙන මට පේන විදියට. හැබැයි කොහොමද කිං ඉන්නවා. කිං එක බෝල් එක බ්‍රේක් කරගත්ත කොහොමද දැන් අමාරුවෙන් වගේ. ඉතින් කිං තපුරා මේ දෙකම විනාශ කරන්න. හැබැයි මේ බෝල් එක නැවතර බ්‍රේක් කළා. මේ ස්ටෝරේජ් එක හිට් පොයින්ට්ස් අධිකයි. ඊට පස්සේ මේක ස්ටෝරේජ් එක හිට් පොයින්ට්ස් අධික බිල්ඩින් නැහැ. ඉතින් මේ දෙකත් විනාශ කරන්න පුළුවන්ද කියලා බැලුවොත් අනිවාර්යයෙන්ම ඩිෆෙන්ස් එක වෙන්නට යන්නේ. ඉතින් සුපර්ම ඇටැක් එක අනිවාර්යයෙන්ම වැල්කස්ලා මෙතනින් දැම්මේ. වැල්කස්ලා ඉතුරු වුණේ කෙලිම එහා පැත්තෙන්. අවසාන දෙකේදී වැල්කස්ලා දෙන්නෙක්ම ඉතින් ඉස්සේ කායිගෙන් අලංකාර ඇටැක් එක කියන්න පුළුවන්. හැබැයි ඉතින් කාලය මදි හොඳටම 98 ක ටූස්ඩා එක. ඉතින් අංග්‍රාජ් ඛාන් නැවිලා තියෙන වේදිකාවට මීට කලින් අපි බලලා තියෙන මේ ක්‍රීඩකයාගේ ඇටැක්ස්. ඉතින් කොහොමද ලාලෝක ගැන තියෙන ක්වීන් චාර්ජ් ලාලෝක කියන්නට පුළුවන්. ඒ වගේම ෆ්ලේම් ෆ්ලිකර් ඩ්‍රොප් කරන මේ ඒරියා එකෙන් විසර්තාවගේ ආචරාවක සා රිකෂේ කැනන් එක විනාශ කරගෙන තමයි එයාගේ ප්ලෑන් එක පේන විදියට. ඉතින් අපි බලමු මේ කොයි තරම් සාර්ථක වෙයිද කියලා. ඒරියකට ක්වීන් චාර්ජ් දෙයක් කරනවා කොකෝලුන් එකත් සමග බ්ලැක් මයින් එක එතනදී. ඒකට තමයි අනිවාර්යම කොකෝලුන් ස්ටොප් කරන්නයි කියන්නේ හීලස් ලා ආරක්ෂා කරගන්න ෆෝල් බෙක් එකක් දෙනවා එතනින්. ඒ වගේම සුපර් බාබරියන් කෙනෙක් ෆනල් එක කරා විනාශත් වුණා. තවත් සුපර් බාරින් කෙනෙක් ඩ්‍රොප් කරනවා. ඉතාම රිස්කී. ඒ වගේ අවස්ථාවල සුපර් බාරින් ස්ටොප් ඩ්‍රොප් කිරීම මොකද හීලස් සමරකිට එයාලේ පැත්තට ඇදෙන්නට පුළුවන්. හැබැයි කොමාරි හීලස් ලා කවෙන් එලියෙන් යා ඩ්‍රොප් කරේ පළපුරුදු ක්‍රීඩකයෙක්. ඉතින් කොමාරි අපි බලමු මෙතනදී රයිට් ක්වීන් යනවා එයාට අවශ්‍ය කරන ස්ථානයට. රේජ් කරන කෙලින්ම හීලස් ලා සා ක්වීන්ව එයාමත ඇඩිෂනල් වෝල් බ්‍රේක් එකන දෙයක් කරනවා ඉදිරියට. ඉතින් කොමාරි වෝල් බ්‍රේක වෝල් බ්‍රේක් කරනවා. ඒ වගේම රයිට් රොකට් ලූන්ස් එනවා ඉදිරියට. ක්වීන් ඉතාම ඩේන්ජර් ස්ථානයක ඉන්නේ. මොනෝලිත් ටාගට් කරනවා කෙලිම ක්වීන්ට. ඒ වගේම ක්වීන් සහ හීලස් දැනට රේජ් එකෙන් ආරක්ෂිතයි. තව රේජ් එකක් දෙනවා. හැබැයි කොමාරි එයා ස්වීපෙන් තල්ලනවා කෙලිම හීලස්ලා පිටුපසට. රේජ් එකෙන් එළියට යනවා කියන්නේ අනිවාර්යම හීලස්ලා හීල් කරන රේට් එක අඩු වෙනවා. ටොනල් ට්‍රැප් එක එතන ට්‍රිගර් වෙනවා. වෝල් බ්‍රේක කොමාරි වෝල් එක ඕපන් කරලා දීලා තියෙන බැරිම තැන එයා දානවා ඉන්විස් එකක් ක්වීන් එතනදී ආරක්ෂා කර ගැනීමට. එයා සුපර් විනාශ කරා ක්වීන්. ෆ්ලේම් ෆ්ලිං එක ලස්සනට මේ පැත්තෙන් සුපර් වැලුවක් ගන්නවා. ඒකට කිං එන්ටර් යන්නේ වේදිකාවට. වේදිකාවට එන්ට වෙලා ඉන්නේ කිං තැනටමත්. ඒ වගේම කිංගේ ඇබිලිටි ඔන් කරලා දෙනවා එතනදී. ජයන් කොන්ට්ලට් එක නෙමෙයි තමයි. ඉතින් කිං ලස්සන වැලුවක් ගන්නවා. ඒ වගේම අංග්‍රාජ්ගේ ක්වීන්ට මාර්ගය පෑදෙනවා ටවුන් හෝල් එක විනාශ කිරීමට. අලංකාරයි කියලා කියන්නට පුළුවන්. ඉතින් කොමාරයාගේ ලාලෝ එකට එතකොට තියෙන්නේ ඉතාම සුළු වැලුවක් ගැනීමට. ෆ්ලේම් ෆ්ලිං එක ලස්සනම එයාගේ ජොබ් එක කරා. ක්වීන් ඇබිලිටි එකට සම්පූර්ණ මලිරයිට් ඉන්ෆෝන විනාශ කිරීමට. ඒ වගේම කිං එතනදී ඒ කම්පාර්ට්මන්ට් සුද්ධ කරා. රොයල් චැම්පියන් එන්ටර් කරන වේදිකාවට එහා පැත්තෙන් තවදුරටත් ඇඩිෂනල් මෙන්න මේ කම්පාර්ට්මන්ට් විනාශ කරන්න. එතකොට ඉතින් තියෙන ගැලිම ලාලෝ එකට ඉතාමත් සුළු ඒරියා එකක්. ඉතින් කොමාරි අංග්‍රාජ් සුපිරිම ගානේ වැඩසටහනක් අපිට මේ පෙන්වන්න යන්නේ හාඩ් මෝඩ් එකේ ඩිෆෝල්ට් ඉක්විප්මන්ට් වලින්. ලාලෝ එකක් ලේසි නෑ කියන තරමට. හැබැයි කොහොම හරි ඉතින් මෙතනදී මේ ක්‍රීඩක සාර්ථකව මේ බේස් එක බ්‍රේක් ඩවුන් කරගත්තාද පිළිවෙලට. ඉතින් ඒක තමයි දැන් අපි බලන්නට යන්නේ. ඉතින් කොමාරි ග්‍රාමෝඩ ඇබිලිටි එක ඉවරයි. දැන් තියෙන ගැලිම ඉතින් අපේ ලයිෆ් ජෙම් එක කියන එක හිට් පොයින්ට්ස් එකක් ඉන්ක්‍රීස් කරනවා බැලුන්ස් වල. එච්චරයි සිද්ධ වෙන්නේ. රොයල් චැම්පියන් වාර්තා කරනවා පිටපස්සට. ඒ වගේම පේන දේ ගැලිම 3 ස්ටාර් එකක් මේ අවස්ථාවේදී අංග්‍රාජ් ගෙන් අලංකාර 3 ස්ටාර් එකක් අනිවාර්යයෙන්ම ෂවුට් අවුට් දෙන්න වටින 3 ස්ටාර් එකක් කියලා කියන්නට පුළුවන්. ඉතින් කොමාරි ඉන්විස් එකකුත් ගැලිම ස්වැක් කරපු කතන්දරයක් තියෙන්නේ. ඒ වගේම සියලුම දේවල් සිද්ධ වෙනවා. තප්පර 20 ගණනක් තියෙනවා. බේබි ඩ්‍රැගන් කෙනෙකුත් ඉන්නවා ඩ්‍රොප් කරගන්න. ඉතින් එයා ඩ්‍රොප් කරගන්නෙත් නෑ. එයා කෙලින්ම අංග්‍රාජ් පෙන්වන්නේ. ඉතින් මම වැඩකරුවෙක් කියන එකයි. ඇත්තටම ඉතින් වැඩකරුවෙක් සුපිරිම ගානේ ඇටැක් එකක්. දැන් අපි බලමු ඊගාව ඇටැක් එක. ඉතින් ජීජීන් නැවිලා තියෙන වේදිකාවට. ජීජීන් හොඳ ක්‍රීඩකයෙක්. ඉතින් අපි බලමු ජීජීන් මෙතනදී ඉදිරිපත් කරන වැඩසටහන. ලාලෝගම්ම තමයි. ලාවංශ 3 දෙනෙක් ඉන්නවා. ඒ වගේම ලයින්ස් බෙල්ස් 7ක් තියෙනවා මේ අවස්ථාවේදී. ඉතින් කොමාරි ලයින්ස් බෙල්ස් 7යි දැක්කාම ඉතින් අපිට කියන්න පුළුවන් සැප් ලාලෝකක් කියලා. ඊරෝ ඩයිව් ලාලෝ කියලා කියන්නට පුළුවන්. ඉතින් කොමාරි රයිට් සැප් වැලුවක ගන්න ගැලින්ම බේස් එකේ එක කෙලවරකින් ඒ පැත්තෙන්ම ටොප් කරන ගැලින්ම යාගේ හීරෝස් ලාව. ඒ වගේම ක්වීන් කිංට ෆනල්ලා දෙනවා. කිං යන්න යන දැන් මේක ඇතුළට. ඒ කියන්නේ ක්වීන් යන්න යන මෙතනටයි. ක්වීන්ට පුළුවන් එතන වැලුවක් ගන්න. ඒ වගේම ජීජින් කියන හොඳ ටෙක්නිකල් ක්‍රීඩකෙක්. කලින් ඈරකේ අපි දැක්ක අංග්‍රාජ් වගේම ක්‍රීඩකෙක් තමයි. අපි බලමු ජීජින්ට පුළුවන් වේද කියලා මෙතනදී යම්සි වැඩසටහනක් කිරීමට. කොමාරි ක්වීන්ගේ හෙල්ත් එක හොඳට මඩ වෙලා තියෙන දැනටමත්. ඉතින් ක්වීන් ඒ දෙදිර වාර්තා කරනවා. අයිස් කෝල මෙතනින් ෆ්‍රීස් කරලා ක්වීන්ට තවදුරටත් සපෝට් එකක් දෙනවා. හැබැයි කොමාරි ක්වීන්ගෙන් තවදුරටත් වැලුවක් ගන්න පුළුවන්ද? මොනෝලිත් එක තියෙනවා. එනමි කිං ඉන්නවා එතනින් බලාගෙන. ඔන්න ලඟනක් එනමි කිං. ඒ වගේම ආච පපට්ස්ලාව එළියට ගන්නවා මේ අවස්ථාවේදී.
ඒ වගේම රාජ්‍යමන ඉදිරියට වාර්තා කරන කැලිමයාගේ බ්ලිම්ප් එක රේජ් කරනවා මේ අවස්ථාවේදී රේජ් එකත් සම්මග රාජ් බ්ලිම්ප් එක වවනවා කැලිම ටොනේඩෝ ට්‍රැප් එකකට ටොනේඩෝ ට්‍රැප් එකෙන් ග්‍රෑමෝන ඇබිලිටි එක මදි වෙයිද ෆ්‍රීස් කරනවා මේ අවස්ථාවේදී ඒ වගේම බ්ලිම්ප් එක ඕපන් කරනවා වේලාසනින් ටවුන් හෝල් එකට කලින්ම මේක අනිවාර්යම ගැටලුවක් වෙන්න පුළුවන් මොකද යටිස්ලා ඉන්න මෑ පැත්තේ තාප්පෙන් මෑ පැත්තේ ඉන්නේ තාප්පෙන් එහා පැත්තේ යාලේ ඉන්න ඕනේ හැබැයි කොහමද දැන් මෑ පැත්තේ මෑල ඩ්‍රොප් වීම ටවුන් හෝල් විනාශයට බාධා මේ අවස්ථාවේදී මොකද රොයල් චැම්පියනොත් එයා ඩ්‍රොප් කරගෙන තියෙන්නේ ග්‍රෑන්ඩ් බෝඩම් විනාශයෙන් ඔන්න මෙන්න ඉන්නේ රයිට් ටයිම නම් වන් ස්ටාර් එකක් වෙන පාඩම් මල පෙනියන්නේ මේ ඇටැක් එක ෆ්‍රීස් එකක් තියන අය ගාව රොයල් චැම්පියන් ඇබිලිටි එක තියෙනවා රොයල් චැම්පියන් ළඟ නම් ටවුන් හෝල් පැත්තට හැබැයි කොමාරි ඉතාම රිස්කි ස්ථානයක ඉන්න රොයල් චැම්පියන් කියනවා නෑ මම පොඩක් ගැපතර ගිල්ලෙන්නම් කියලා ඒ දෙකට රොයල් චැම්පියන් උත් විනාශයි යටි කෙනෙක් ලං වෙනවා හැබැයි කොමාරි යටිට ටාගට් කරනවා කියලා මම මොනෝලිත් එක ගිගා ටෙස්ලා ගිතාමත් බලවත් ඒ වගේම ජීජින් කෙලින්ම මේ බේස් එකේ තිබ්බ ටොනේඩෝ ට්‍රැප් උගුලට හසු වෙච්ච කතන්දරයක් තියෙන්නේ ඉතින් කොමාරි බේබි ඩ්‍රැගන් කෙනෙක් ඉන්නවා හැබැයි ඉතින් මයින්ස් දෙන්න පුළුවන් බේස් එකේ ඒ වගේම බේබි ඩ්‍රැගන් ඊගාව ටාගට් එක විසර්ට් ආව එකයි ළඟ තියෙන්නේ ඉතින් විසර්ට් ආක පැත්තට යන්නේ ඊටත් අමතර එනමි සීසී ගැරල් කරන්න සිද්ධ වෙනවා කෙලින්ම බේබි ඩ්‍රැගන්ට ඉතින් කොමාරි ඉතාමත් ඉතින් දුක්බර අවස්ථාවක් කියලා කියන්නට පුළුවන් ෆ්‍රීස් ඩ්‍රොප් කරන ඉතින් කරන්න දෙයක් නැහැ දැන් ෆ්‍රීස් කරමු ටවුන් හෝල් එක කියලා ඉතින් කොමාරි පේන විදියට ඉතින් මේක අනිවාර්යම බාධාවක් ගෙන දෙනවා කෙලින්ම ඉතින් අපේ බූම් ඇකඩමි කණ්ඩායමට වන් ස්ටාර් එක ගෙගත් කෙලින්ම ටොනේඩෝ ට්‍රැප් එක හේතුවෙන් ඉතින් ටෝල් ට්‍රැප් එක පව් වෙලා එයාට බ්ලිම්ප් එක ඉතින් ග්‍රෑමෝන ඇබිලිටි ඔන් කරන්න තිබ්බ ඒත් ඉතින් ඒ වැඩසටහන හරි ගියේ නැත ඉතින් කොමාරි වන් ස්ටාර් එක 188ක ඉතින් මුනා රෝ ඇවිල්ලා තියෙන මේ වේදිකාවට මේ අසල ක්‍රීඩකයා මුනා රෝ එයාගේ නම ඉතින් නම කියනවා හරියට දන්නේ නැහැ කොහමද ඉතින් මෙතනදී අපේ ද සිග්මා ස්ක්වාඩ් කියන ඉන්දියන් කණ්ඩායමට ලස්සනම චයිනීස් කණ්ඩායම වෙන බූම් ඇකඩමි වලින් චාන්ස් එකක් ලැබිලා තියෙනවා අත්තටම ඉතින් ඒ චාන්ස් එක ප්‍රයෝජනයක් ගනිද මේ ක්‍රීඩකේ අපි දැන් බලමු ඒ වගේම ක්වීන් චාර්ජ් ලාලෝ වගේ තියෙන ෆ්ලේම් ෆ්ලින්ග් කෙලිම ඊග ලාර් එකට මේ පැත්තෙන් හැබැයි කොහමරි මෝටාස් දෙකක් තියෙනවා දෙපැත්තෙන් ඉතින් එතනදී දැන් ඒ දෙක ආරක්ෂා කරන්නත් ඕනේ ඒතකොට ක්වීන් චාර්ජ් එකට ඇහැ තියාගෙන ඉන්නත් ඕනේ එක පැත්තකින් ඒ වගේම දැන් මෙයා පැත්තෙන් ෆ්ලේම් ෆ්ලින්ග් එකට අවධානය යොමු කරන්න ඕනේ මල්ටි ටාස්කින් එක ඒකට කිං වදියත් කරනවා මෙතන කම්පාර්ට්මන්ට් එකට ඒක කුයින්ට තවදුරටත් ලේසි ඒ වගේම කුයින් ඉන හෙවි ඩැමේජ් ඒරියා එකක මොනෝලිත් එක එනමි සීස් එක සෑම සිළු දෙකෙම කුයින්න බේරා ගන්න පුළුවන් වේද කුයින් යන යයිද ඇබිලිටි කියලා නෑ කෙස් ගාගේ හෙල්ත් එකෙන් කෙලිම කුයින් බ එතනදී කෙලින්ම මොනෝලිත් එක එතන ෆ්‍රීස් කරලා බේරා ගත්තා හැබැයි කොහමද නැවතරක් කුයින් ඩැමේජ් එකට ඉතින් ලක් වෙන කතන්දරයක් තියෙන ඒ වගේම නැවතරක් යා ෆ්‍රීස් කරනවා රේජ් කරනවා මේ අවස්ථාවේදී ඒ වගේම ඔයාලා පේනද මේ ක්‍රීඩකෙන් ද සිග්මා ස්ක්වාඩ් කියන කණමේ ක්‍රීඩකෙන් ලස්සනට මේ කුයින් චාර්ජ් එක හෑන්ඩල් කර ගන්නවා කලින් ඒ ක්‍රීඩකයා කරපු ඒ කුයින් චාර්ජ් එක අනර්ගයි කියන්න පුළුවන් ඉතින් මෙතනදී කුයින් හෑන්ඩලින් ආයෙත් සුපිරි කියලා කියන්නට පුළුවන් ඉතින් කොහමරි ෆ්ලේම් ෆ්ලින්ග් මේ පැත්තෙන් ඊගලාට එක ටාගට් කරන අවසානයේදී ඒ වගේම ෆ්ලේම් ෆ්ලින්ග් හෙල්ත් එක හොඳට මඩලා තියෙන රොක ලූන්ස් එක දෙයක් වෙනවා පැත්තෙන් ඒ වගේම කුයින් ව දැන් මේ අවස්ථාවේදී ඇබිලිටි එකත් සමග ඉදිරියට වාර්තා කරන කතන්දරයක් තියෙන හැබැයි කුයින්ට ටවුන් හෝල් එක විනාශ කිරීමට පුළුවන් කුයින් ටවුන් හෝල් විනාශ කරොත් එයාගේ ලාලෝ එකට ඉතුරු වැලුව ගන්න පුළුවන් ලස්සනම කලින් ඇටැක් ඒ වගේ ඒ ටිකට කෙලින්ම කුයින් එංගේජ් කරනවා දැන් මේ අසයි රේජ් කරනවා කෙලින්ම කුයින කුයින් ඇබිලිටි එක නෑ යූස් කරන්න එතනදී කරන්න දෙයක් නැහැ ටවුන් හෝල් විනාශ කරා කියන්නේ ඉතුරු වැඩසටහන ලාලෝ වල බාර ගන්න පුළුවන් රොයල් චැම්පියනත් වෙනවා කෙලින්ම මේන් ලාලෝ ගත් සමග ඒකත් හොඳ මූව් එකක් රොයල් චැම්පියන තනියම එවන්නේ නැතු එමෙ එවන එක ඒ වගේම කුයින් තවදුරට මල්ටි ආචරයකුත් ඒ පැත්තෙන් විනාශ කරනවා සුපිරි ඒ විනාශයත් ඒත් සමග දැන් ඔන් කරන කෙලින්ම රොයල් චැම්පියන් සා ඉතින් බැලුන්ස් කීපයක් හසු වෙන විදිහට කෙලින්ම ඉටර්නල් ටෝම් එක ඉතින් කොහමද ඉටර්නල් ටෝම් මේ මැද්දට වාර්තා කරන කෙලින්ම බැලුන්ස් ටික හීලස් වල මෑ පැත්තට එන්න යන්නේ කුයින් විනාශ වෙලා ඉවරයි ඒ වගේම රොයල් චැම්පියන් තවදුරටත් බැලුවක් ගන්නවා ඉතින් කොහමද මේක 3 ස්ටාර් එකක් වුණොත් සම්පූර්ණම බූම් ඇකඩමි පීනක් යට දෙන කතන්දරයක් තියෙනවා 2 ස්ටාර් එකක් වුණොත් යම් කිසි චාන්ස් එකක් තියෙනවා මොකද බූම් ඇකඩමි කලින් 3 ස්ටාර් එක ස්කෝ කරපු හේතුවෙන් ඉතින් කොහමරි ඉදිරියට වාර්තා කරනවා කෙලින්ම මේ අවස්ථාවේදී රොයල් චැම්පියන් ඉන්විස් කරලා දෙනවා කෙලිම ස්පිරිට් ෆොක්ස් අපේ රොයල් චැම්පියන් තවදුරටත් ජීවතුන් අතර ඉන්නට බැරිය ස්පිරිට් ෆොක්ස් විනාශයි ග්‍රෑම් බෝඩම් විනාශය මේ අස්සායිදී ඒ වගේ මේක ඩිෆෙන්ස් එක වෙන්න යන්නේ ඉතින් තව බැලුන් එක සුපර් පවර් කෙනෙක් ආචගෙන සා මිනියන් කෙනෙක් ඉන්නවා ඉතින් එයාලගෙන් එච්චර ලොකු වැලුවක් ගන්න බෑ ඒ වගේ මෙතන මල්ටි ටාට් ඉන්ෆෝ එක එතනින් ඉතුරු වෙලා තියෙනවා සම්පූර්ණයෙන්ම එතන සිද්ධ වුණේ යාගේ කුයින් එයා ඩ්‍රොප් කරපු ස්ථානය ඉතින් ටික රිස්කි තැනක් ඊට අමතරව යා මල්ටි ටාස්කින් එක නිරත වුණේ කෙලින්ම කිං වයා කිං ටෑග් ආගෙන ඉන්න ඕනේ ෆ්ලේම් ෆ්ලින්ග් එකට මේ පැත්තෙන් යා ගන්න ඕනේ ඉතින් රිස්කි ඇටැක් එකක් කෙලින්ම ඉතින් බේස් එකේ 3-4 පැත්තකින් එයා අවධානය යොමු කරගෙන හිටියේ ඉතින් ඒක වෙන්න පුළුවන් ඉතින් මේක වැරදීමට ප්‍රධාන හේතුව හැබැයි කොහමරි අතිසාර්ථක ඉතින් උත්සාහයක් කියලා කියන්න පුළුවන් ඉතින් 181ක 2 ස්ටාර් එකක්
ඉදින තරු අටයි නම්ම යයි බූමැගඩමි තරු අටයි සිග්මස්කොඩ් තරු නම යයි ඉතින් කොමරි එක තරුවගින් වෙනස්සලයි තියන්න දැන් මේවෙල අන්තිම ඇටක්ස් දෙක අපි බලන්ඩ යන්න කිනාරා හොඳ ක්‍රීඩගෙ ඉතින් කිනාරා මේ ඇටක් එක ත්‍රීස්ටාගක් කරොත් යම් කිසි බලාපොරොත්තුව තියෙනවා යාලට ඉතින් යම් කිසි ගැන හොඳ බලාපොරොත්තුවක් ඇති කරගන්න පුළුවන් ඉතින් කෙලිම ටූස්ටා ඩිෆෙන්න්ස එක ලබාගත්තුත් කෙලිම ජාගන කරන්න පුළුවන් කතන්දර තියෙන යාල පොසිෂන්ත් වැඩි හේතුවෙන් අපි බලමු කොහමද එක සිද්ධ වෙන්නේ කියලා සම්පූර්ණ මේක දෙන කිනාරාගේ අතේ මේ අවස්ථාවේදී ඉතින් කුමාරි කිනාරා කොයින දියත් කරනවා කෙලින්ම එළම කිං විනාශයි මොනෝලිත් එක වදයක් වෙනවා තවදුරටත් එයා කෙලින්ම ඉතින් පොයිසන් ස්පෙල් තව එක හරහා දියත් වෙන්නත් ඕනේ හෙවි ඩැමේජ්ඩ් ඒරියාගෙන් ඩ්‍රොප් කරන දෙන කුයින නැවත වරක් අපි කොහොමද දැන් මෙතනදී කතන්දරය කිනාරාට එච්චර ලොකුවට අනිත් පැත්තට ඈගාගෙන ඉන්න අවශ්‍යතාවයක් නැහැ එයාගේ ෆ්ලේම් ෆින්ගේ තියෙන එතනමයි ඒ කියන්නේ ඉතින් බේස් එකේ ආත්පසෙම විරුද්ධ පැත්තට ඈ දාන්න දෙයක් නැහැ. ඒ වගේම ෆ්ලේම් ෆ්‍රීගේ ලස්සන ඩියුටියක් කරන ඇතරදී මල්ටි ආචරා එක ග්‍රැමඩෝ සැචුගේ දෙන විනාශ කරලා දීලා. ඉතින් කොහොම හරි කිනාරා බෝල් බ්‍රේක්ස් දාන පිට පිට කොයින දෙයක් කරන්න යන ටවුන් හෝල් එක ඇතුළට කොයින ඉස්සරහට ගියා වමට හැරුණා. කෙලින්ම ඇතුළට ඒ වගේම කිංව දෙයක් කරනවා මෙතනට. එයා ඩිෆෙන්ස් දින කම්පාර්ට්මන්ට් එකට. ඉතින් ඇචර ලොකු වැලුවක් තියෙන කම්පාර්ට්මන්ට් එක නෙමෙයි උනත්. එතනදී කිං ෆනල් එකක් දුන්නේ කොයින්ට. ඉතින් කොහොම හරි කිංගෙන් ෆනල් එකක් දා ගන්නවා එතනදී ෆ්ලේම් ෆ්‍රීග් එක සුපිරිම වැලුවක් ගන්නවා මෙයා පැත්තෙන්. ඒ ටිකට දෙයක් කරනවා කෙලිම ලාලෝක ඊගල් ආරි සයිඩ් එකෙන් ඉතින් කොහමරි කොයින්ට තව සුළු ඒරියා එකක් තියෙන පව කරගෙන යන්න කෙලිම ටවුන් හෝල් එක ඒ ටිකට කෙලිම හෙඩ් හන්ටර්ස් ලගේ ඉපදෙන එකසා කෙලිම ලාවා වුන් කෙනෙක් කියලා තියෙනවා ඉතින් කොයින් ඒ ටික හෑන්ඩල් කරන්න උත්සාහ කරන පොයිසන් ස්පෙල් ටයිගර් සමග ඒ වගේම ලාලෝක යනවා කෙලිම විදුලි වේගෙන් රේජ් වෙලා එයා පැත්තෙන් හැබැයි කොහමරි ටවුන් හෝල් එක විනාශ නැත්තා වමත් ඉතින් කොහමරි කොයින් දැන් උත්සාහ කරනවා මෑ පැත්තෙන් ටවුන් විනාශ කරන්න ඒ වගේම ගිකා ටෙස්ලා එකෙන් හෙවි ඩැමේජ් එකකට මුහුණ දෙන්න සිද්ධ වුණා එතනදී කෙලිම එයාගේ බැලුන්ස් වලට ඒ වගේම රොයල් චැම්පියන්ට එයා කෙලින්ම ඉන්විස් එක ඩ්‍රොප් කරද්දී පරක්කු වැඩි. ඒ වගේම කුයින් විනාශ කර අවසානයේදී කොමාරි ටවුන් හෝල් එක. ඒ වගේම එක 3 ස්ටාර් එකක් කරන්න තිබුණා. කුයින් ටික වේලාසනින් වාර්තා කරා නම් ටවුන් හෝල් එක පැත්තට කියන එක මගේ මතය. කොමාරි ඉතින් කුයින් එන්ටර් වෙනවා දැන් ඇතුළට තප්පර 50 ගානක් තියෙනවා මේ අවස්ථාවේදී. ඉතින් කුයින්ට සම්පූර්ණ මොනාරි වැඩසටහනක් කරන්න පුළුවන් වෙයිද? ස්කැටර් ෂොට් එකක් තියෙනවා. හැබැයි හීලස්ලා ඉන්නවා කුයින්ට. ඉතින් ඒක විනාශ රයි ටොනඩෝ ට්‍රැප් එක මේ අවස්ථාවේදී සම්පූර්ණයෙන්ම කුයින් විනාශ වෙච්ච කතන්දරයක් තියෙන්නේ. ස්කැඩ ෂොට් එක හරි අඩුම කාලේ විනාශ වෙලා තිබුණා නම් ඉතින් ඒක 3 ස්ටාර් එකට ගේන්නට තිබුණා. හැබැයි කොහොම හරි ස්කැඩ ෂොට් එක ඉතුරු වෙලා තිබුණා. ඒ වගේම ඔන්න ලබා දෙන ඩිෆෙන්ස් එක කවසන ඇඩකෙන් බූම් අකඩමි 94 එක. දැන් අපි බලමු මේකට දෙන පිළිතුරක්ද සිග්මා ස්ක්වාඩ් කණ්ඩායම. ඉතින් වයිට් බියර්ඩ් ඇවිල්ලා තියෙන වේදිකාවට මේ අවස්ථාවේදී වයිට් බියර්ඩ් කෙලින්ම ඉතින් අපේ වන් පීස් එකේ ඉන්න වයිට් බියර්ඩ් වද්ද ඇවිල්ලා තියෙන්නේ. ඉතින් කොහොමරි අපේ ලයන්ස් බේස් ඩ්‍රොප් කරගන්න කෙලින්ම එතන විනාශයක් කිරීමට ඉතින් අරකෂ ගැලන්ස සෑම්සුදම ඉවරයි. ඒ වගේම මෙතනදී ද සිග්මා ස්ක්වාඩ් කන්නමට තියෙන්නේ තරු දෙකස් කෝකල ජයග්‍රහණයට යෑමටයි කෙලිම සෙමි ෆයිනල්ස් වල දියත් වීමටයි. ඉතින් බූම අකඩමිය එතකොට 15 බ්‍රැකට් එකට තල්ලු වෙනවා. මෙයාල අප බ්‍රැකට් කෙලිම ක්වාලි ෆයිනල්ස් කියලා මාක් කරලා තියෙනවා. ඉතින් කොහොම හරි ඉදිරිය යනවා කෙලිම කිං එදෙන විනාශයක් කරනවා. එනම් රොයල් චැම්පියන් විනාශ කරනවා කිං. කිංට පුළුවන් ඇබිලිටි එකට යෑමට ජයන් කොන්ට්‍රැක්ට් නැහැ. ඉතින් කරන්න දෙයක් නැහැ. ඒ වෙනුවට ඉතින් තියෙන්නේ කෙලිම බාබේරන් පපස රේජ් වයල් එක. ඉතින් කොහොම හරි කිං එදෙන වැළුවක් ගන්න ගන්නවත් සමගම කෙලිම ඉතින් එනම් සීසී එක පුල් කරගන්නවා එළියට. ඒ වගේම කුයින් චාර්ජ් එක නෙමෙයි මෙතන සිද්ධ වෙන්නේ හීරෝ ඩයිව් එකක්. ඉතින් කුයින් විනාශ කරන්න ඕන අනිවාර්යම මෙතනදී ලාවා හවුන්ඩ් අපේ එක්ස් බෝ එක මෙතනින් වදයක් කරනවා කෙලින්ම කුයින්ට. කුයින්ගේ මූණරම වදින සීන් එකක් තියෙන එක්ස් බෝ ප්‍රාරය. හැබැයි කොහමද කුයින් එක හෑන්ඩල් කරගත්තා ලස්සනටම මේ වැදෙන් බැලුන් එක සයිස් කොලම් ගැන ටොප් කරගෙන තියෙනවා. කුයින් යන ඇබිලිටි එකට ස්කැටර් ෂොට් එකෙන් වන් ෂොට් විනාශ වුණා කෙලින්ම අපටින් මතුවේ චාර්ජස් ලා. හැබැයි කොහමද කුයින් විනාශ කරන ඕන මෙන්න ඉන්නේ. අපේ කොයින් එක මැනේජ් කරගන්නවා දැනට. ඉතින් කොමරි තවත් අයිස් ගොලම් කෙනස ජයන් කෙනෙක් එන්ටනවා වේදිකාවට. ඒකෙන් පොඩි ෆනල් එකක් ලැබෙයි, පොඩි ආරක්ෂාවක් ලැබෙයි කෙලිම කොයින්ට. කුයින් ඒ ටිකට ලස්සන බැල ස්කැල ෂොට් විනාශ කරන්නයි උත්සාහ කරන්නේ. හැබැයි කොයින්ට පුළුවන් වෙයිද? පුළුවන් වෙන පාට පෙනී යන්නේ කුයින් රයිට් එවනම් කුයින් විනාශ කරලා ස්කැල ෂොට් එක අලංකාරයි. ඉතින් කුයින්ේ වැලුවකින් එතන විනාශ වෙන ටිකට බ්ලිම්ප් එකක් තියෙන ටවුන් හෝල් එකට ලාලෝ එකක් තියෙන්නේ. ඉතින් ලාවා හවුන් සමග බැලුන්ස් එක පිටිපස්සෙන් ඩ්‍රොප් කරනවා. ඉදිරියට යනවා කෙලිම බැලුන් එක ග්‍රාමෝන ඇබිලිටේට කවර අප් කරන්න පුළුවන්. මේ ඇස්විප් එක පොඩ්ඩක් විතර වදයක් වෙයි. ඒත් ඉතින් බැලුන් බ්ලිම්ප් එක ලස්සන වාර්තා කරන කතන්දර දෙන ටවුන් හෝල් එකට. එතකොට ඒ තරෝසේගේ උඩුත් තමයි එක තරෝස් කෝ කරා කියන්නේ. ඉතින් මෙයාලා කෙලින්ම ජයග්‍රහණය කරන කතන්දරයක් තියෙන්නේ. ඉතින් කොහමරි එයා පැත්තෙන් ඩ්‍රොප් කරනවා. තවත් එක්ස්ට්‍රා කෙලින්ම ලාලෝ එකක්, මිනි ලාලෝ එකක්, සබ්ස්ටිටියුට් ලාලෝ එකක් කියන්න පුළුවන්. ඉතින් කොහමරි ඉදිරියට යනවා කෙලින්ම බැලුන්ස් එක මෙයා පැත්තෙන් ෆ්‍රීස් කරන ස්කැල ෂොට් එක. ඒ වගේම අවශ්‍ය කරන තරු දෙක ස්කෝ වෙලායි තියෙන්නේ. රොයල් චැම්පියන් ඉන්නවා වැලුවක් ගන්න ඇබිලිටි එකත් සමග. රයිට් එම නම් පේන විදිහට කෙලින්ම ඉතින් ද
ද සිග්මා ස්කොඩ් කණ්ඩායම ඉදිරියට ගිය කතන්දරයක් තියෙනේ. වන් ස්ටාගෙන් තමයි සම්පූර්ණ කතන්දරෙම වෙනස් වුණේ. එක ටොනේඩෝ ට්‍රැප් එකකින් තමයි සම්පූර්ණම බූම් ඇකඩමි කණ්ඩායමේ ඉරනම වෙනස් වුණේ කියලා කියන්නට පුළුවන්. ඉතින් කොහොමද රයිහාන්ස් කාසල් කියන ඉතින් මේ ටෝර්නමන්ට් එක ලේසි පාසු ටෝර්නමන්ට් එකක් නෙමෙයි. ඉතින් ඩිෆෝල්ට් ඉක්විප්මන්ට් වලින් ඇටැක් කරනවා කියන්නේ ඉතින් ඒ කොලේක ලියලා බලද්දි ඉතින් කියද්දි හොඳ ෆන් එකක් තියෙනවා. හැබැයි කොහොමද ඉතින් ඒක දියත් කරන්න ගියාම තමයි එපා වෙන්නේ. ඉතින් ටවුන් හෝල් 16 වල ලේසි කියන කතන්දරය එන්නේ අනිවාර්යම. ඉතින් ඉක්විප්මන්ට් සමගයි විවිධාකාර ඉක්විප්මන්ට්ස් භාවිත කරන්න දුන්නමයි. හැබැයි ඩිෆෝල්ට් ඉක්විප්මන්ට්ස් එක ඉතින් ලේසි නැත. ඉතින් මේ ක්‍රීඩකෙන් කොහොමද ඉතින් අපිටත් ෆන් එකක් දීලා ඉතින් එයාලත් යම්සි දෙයක් උත්සාහ කරා. ඉතින් අනිවාර්යම ෂවුට් අවුට් එකක් දෙනවා කණ්ඩායම් දෙකටම. හැබැයි කොහොමද මෙතනදී සුබ පැතුම් අපිට එකතු කරන්න සිද්ධ වෙනවා කෙලින්ම. ඉතින් අපේ සිග්මා ස්කොඩ් කියන ඉන්දියන් කණ්ඩායමට නැගගෙන යන කණ්ඩායමක් ඒ වගේම හොඳ පර්ෆෝමන්ස් එකක් දෙනවා මේ දවස්වල. ඉතින් ඔයාල සිග්මා ස්කොඩ් එක තරවගෙන් ජයග්‍රහණය කරනවා සම්පූර්ණයෙන්ම. ඉතින් කොහොමද මම හිතනවා ඔයාලා එන්ජෝ කරන්නද කියලා මේ පෝ එක. ඉතින් කමෙන්ට්ස් වලින් ඔයාලගේ අදහස් කියාගෙන යන්න. රයිට් එමනම් තවත් හොඳ වීඩියෝ එකකින් ළඟදීම අපි හමු වෙමු.